This is Channel 4 breaking news. I want subodayasana kobekhanne Channel 4 vishesha pravruthi vikashaya samagai mask virudha prahare sambandhin vimarshana kandayam 8k yalli vimarshana arambha kala bavata අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව සඳහන් කරනවා ප්‍රහාරයේ සිද්ධීන් 8ක් මුල් කරගනිමින් මෙතෙක් කළ විමර්ශනවලට අමතරව මෙම විමර්ශනය ක්‍රියාත්මක වන බවටයි වාර්තා වන්නේ පාස්කු ඉරුදින ත්‍රස්ත ප්‍රහාරය සම්බන්ධයෙන් තවත් අංශ කීපයක් යටතේ විමර්ශන ක්‍රියාත්මක වන බවටද පොලිසිය සඳහන් කරනවා මේ අතර දැනට විමර්ශන අවසන් කර ඇති කරුණු මත පදනම් වී අධිචෝදනා ගොනු කිරීම සිදු කර ඇති බවටද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව සඳහන් කරනවා එම ප්‍රවෘත්ති ඔබට නැවතත් කියන්නම් පාස්කු ඉරිදා ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශන කණ්ඩායම් 8ක් යළි විමර්ශන ආරම්භ කළ බවට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව සඳහන් කරනවා ප්‍රහාරයේ සිද්ධීන් 8ක් මුල් කරගනිමින් මෙතෙක් කළ විමර්ශනවලට අමතරව මෙම විමර්ශනය ක්‍රියාත්මක වන බවටයි වාර්තා වන්නේ පාස්කු ඉරුදින ත්‍රස්ත ප්‍රහාරය සම්බන්ධයෙන් තවත් අංශ කීපයක් යටතේ විමර්ශන ක්‍රියාත්මක වන බවටද පොලිසිය සඳහන් කරනවා මේ අතර දැනට විමර්ශන අවසන් කර ඇති කරුණු මත පදනම් වී අධිචෝදනා ගොනු කිරීම සිදු කර ඇති බවටද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව සඳහන් කරනවා ඒ සමගින් දැනට අපි සමු ගන්නවා රැඳී සිටින්න Channel 4 සමගින් This is Channel 4 breaking news